Yeah, I spit raps like a heart attack, fast fatal heart impact, past painful scars. In fact, I blast tasteful bars and packs. I back up my actions, fact don't ask, grab reactions, jacked attack with every word, then act with class as they hear me snap. I got nothing to lose, cause I fought and felt the bruise. Now I'm not the one confused. hello කොහොමද කට්ටියට SSCP මගේ channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්න හැමෝම අද අලුත් මාළුත් වීඩියෝ එකක් ඔයාලා ගෙනාවේ මොකද්ද කිව්වොත් එහෙම ගොඩක් කට්ටිය ඉල්ලුවා Far Cry 6 ගේම් එක ගන්න මම සාමාන්‍ය 75000ක් වගේ PC එකක් හැදුවා ගොඩක් කට්ටිය කිව්වා ඒ වගේ price එකකට යන්න ගොඩක් අමාරුයි ඒ හින්දා සාමාන්‍යයෙන් price එක අඩුවෙන් PC එකක් හදාගන්න බැරිද කියලා ගොඩක් කට්ටිය මම කිව්වා මම පොඩ්ඩක් බලන්නම් ගේම් ප්ලේ බලලා මේ සාමාන්‍ය පොඩි VG කාඩ් එකකින් ගහන්න පුළුවන්ද කියලා බලලා මම කියන්නම් කියලා ඊට පස්සේ මම හොයාගත්ත සාමාන්‍යයෙන් මං ගාව තියෙන VG කාඩ් එක ගහන්න පුළුවන් කියලා ඒ නිසා මම ගාව තියෙන්නේ 750 Ti 2GB කාඩ් එකක් ඒක කිසිම අවුලක් ප්ලේ කරන්න පුළුවන් ඔයාලට මම සාක්ෂිත් එක්කම පෙන්නන්න හරිනම් අපි මොන් PC බිල්ලට අද රුපියල් 53000ක් වගේ මුදලට හදන low budget Far Cry 6 ගේම් එක වෙනුවෙන් හදන low budget PC බිල් එක හරි අපි බලමු processor එක මොකක්ද කියලා Intel site එකේ Intel ලගේ processor එකක් තෝරගත්තේ මොකද කිව්වොත් Intel processor එක තමයි අපි වගේ කට්ටියට යන්න තියෙන එකම විසඳුම තමයි Intel processor තමයි Intel processors කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් පාරන third gen i5 third i3 third i5 second ඒ වගේ වල යන්න තියෙන්නේ මම තෝරගත්තේ i5 third gen processor එක හැමදාම දුප්පතාගේ හිතවතා වගේ ඉන්න i5 third gen i5 3470 කියන processor එක තමයි මම තෝරගත්තේ මාත් පෞද්ගලිකව පාවිච්චි කරන මේ processor එක කිසිම අවුලක් නැහැ දැන්ටත් හොඳ game experience එකක් ගන්න සුපිරි දැන්ට ඇවිල්ලා තියෙන ඕනෙම game එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට මේ PC එකේ play කරගැනීමේ හැකියාව තියෙනවා මොකද කිව්වොත් මේකේ course 4ක් සහ threads 4ක් අඩංගු වෙනවා ඔයාලට මම මේ පෙන්නන්නම් course 4ක් total course ගාන 4ක් සහ total threads ගාන 4ක් වෙනවා මේකේ max turbo එක වෙන්නේ 3.60 GHz ඒ ටික තමයි අපිට කතා ගන්න processor base එක වෙන්නේ 3.2 GHz bus speed එක වෙන්නේ 5 GTS ඒ ටික තමයි අපිට දැන්ට කතා ගන්න තියෙන processor එක ගැනම කිව්වොත් තව අපේ RAM මේකේ මෙයාලා කියලා තියෙනවා RAM maximum මේ processor support කරනවා කියලා 32GB memory type එක මෙයාලා සඳහන් කරලා තියෙනවා DDR3 1333 සහ 1600 MHz RAM එකකට plug කරන්න පුළුවන් කියලා DDR3 ඒ ටික තමයි අපිට මේ processor ගැන කතා ගන්න තියෙන්නේ මේකේ processor graphic එක වෙන්නේ on board graphic වෙනවා HD graphic 2500 graphic වෙන්නේ අපේ processor වෙන්නේ i5 3rd gen මේ processor වෙන්නේ රුපියල් 9200ක් වගේ මුදලක් මේ price range එකේ හොඳ processor එකක් සාමාන්‍ය මේ price එකට තිබ්බේ සාමාන්‍යයෙන් i5 4th gen වගේ සාමාන්‍ය මේ දවස්වල price PC parts වල තිබ්බ price ඉහළ ගිහින් තියෙන නිසා හැමදේම වගේ ගණන් ගිහින් තියෙන නිසා තමයි මේ වගේ ගානකට i5 3rd gen processor ඇවිල්ලා තියෙන්නේ. හරි motherboard එක ගැන කතා කරොත් මම පෞද්ගලිකවම පාවිච්චි කරන motherboard එක ගත්තේ ASRock ගොඩක් කට්ටියකින් මම අහලා මේක ගත්තේ ගොඩක් කට්ටිය රෙකමන්ඩ් කරා ASRock board එකක් ගන්න කියලා ASRock board එක ගැන කතා කරොත් එහෙම H61 කියන motherboard එක මම තෝරගත්තේ H61 ASRock board එක මොකද මේ ඔයාලා හිතන වැඩි B75 එකක් ගන්න තිබ්බනේ B75 එක ගත්තොත් boys මෙහෙමයි සාමාන්‍යයෙන් අපි බජට් එක කට් කරන්න ඕන නිසා තමයි මම මේ වගේ එකක් තෝරගත්තේ ඔයාලා බජට් එක තියෙනවා නම් B75 motherboard එකට යන්න B75 එකේ RAM slot වැඩි මම S61 board එක ගැන කතා කරන්නම් ඔයාලට මේකේ RAM slot දෙකක් බලා ගන්න පුළුවන් SATA port 4ක් බලා ගන්න පුළුවන් VG port එකක් බලා ගන්න පුළුවන් ඒ ටික තමයි මේ motherboard එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ DDR3 support කරනවා කියලා තියෙනවා 1600 MHz ඒ ටික තමයි අපිට මේ motherboard එක ගැන කතා කරලා මේකේ අපිට i5 3rd i3 3rd i7 3rd processor මේකට add කරන්න පුළුවන් මොකද කිව්වොත් i5 3rd නම් මේ වගේ එකට set වෙන්නේ නැහැ
ගොඩක් කටි සෙට් කරන්නේ i5 3rd gen processor එකට i61 එක B75 motherboard එක තමයි හැමෝම වගේ යන්නේ i7 3rd එකට වගේ යනවනේ අපි යන්නේ i5 3rd gen processor එක කිසිම අවුලක් නැතුව මේ motherboard superior එකට සෙට් වෙනවා හරි අපි යමු අපේ RAM පැත්තට RAM ගැන කතා කරොත් එහෙම 8GB සාමාන්‍යයෙන් මදි සාමාන්‍යයෙන් 12GB තිබ්බොත් හොඳටම ඇති 8GB සාමාන්‍ය ගේම් එක ප්ලේ කරන්න පුළුවන් සාමාන්‍යයෙන් වාට මේ ප්‍රයිස් එක කට් කරගන්න විදියක් මම අන්තිමේටම කියන්න සාමාන්‍යයෙන් මේ 53000 තව ගාණක් අඩු කරගන්න විදියක් හරි මම DDR3 8GB RAM එකකුයි DDR3 8GB 1600 MHz එක RAM එක සහ DDR3 4GB RAM එකක් තෝරගත්තා මේ දෙකටම වෙන්නේ එකක් මේ DDR3 8GB RAM එක වෙන්නේ 1600 MHz රුපියල් 6900ක් වගේ මුදලක් DDR3 4GB RAM එක වෙන්නේ රුපියල් 3200ක් වගේ මුදලක්. ඔයාලා සාමාන්‍ය තව බජට් එක තියෙනවා නම් 8GB දෙකම ඩුවල් channel වාසියත් අපිට ගන්න පුළුවන්. එතකොට ඒ නිසා ඔයාලා 8GB දෙකක් ගන්නවා නම් එහෙමයි. නැත්නම් 8GB එකකුයි 4GB එකකුයි ගන්නවා නම් ඔයාලා කැමැත්ත නම් මම රෙකමන්ඩ් කරනවා සාමාන්‍ය මේක 12GB තිබ්බොත් හොඳටම ඇති. හරි අපි යමු අපේ VG එක පැත්තට. VG කාඩ් එක ගැන මම කියවා ඉස්සරෝම මම තෝරගත්තේ Nvidia සමාගමෙන් එන GeForce GTX 750 Ti 2GB කාඩ් එක. මේ 2GB කාඩ් එක ගැන අපි කතා කරොත් එහෙම සුපිරි කාඩ් එකක් කතා කරලා වැඩක් නැහැ. මේ කාඩ් එකේ දැන්ට ඇවිල්ලා තියෙන ඕන ගේම් එකක් ගහන්න බෑ. ඇත්තනක මේකේ දැන්ට ඇවිල්ලා තියෙන ඕන ගේම් එකක් ගහන්න බෑ. නිකන් බොරු කියන්න ඕනේ නෑනේ. ගහන්න බෑ. මේකේ අපි ගහන්න බැරි ගේම් ටික කතා කරොත් හොඳයි. මොකද ගේම් ගහන්න පුළුවන් ගේම් ගොඩක් තියෙනවා. ගහන්න බැරි ගේම් සුළු ප්‍රමාණයක් වගේ තමයි තියෙන්නේ. මේකේ GDDR5 128 bit 2GB තමයි මේක සාමාන්‍ය 720p 480p 720p 90p වගේ resolution වල සුපිරිම ඩයල් එකක්. ඇත්තටම කිව්වොත් මේ වගේ resolution වල 900p 720p වගේ resolution වල සුපිරි එකට ගේම් එක බලන්න පුළුවන් VG කාඩ් එක. සාමාන්‍යයෙන් 1080p වල සාමාන්‍යයෙන් ගේමක් ගහන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒටත් නැතුව මෙහෙටත් නැතුව නිකන් පොඩ්ඩක් මෙව්ව වෙලා ගේමක් ගහ ගන්න පුළුවන්. 1080p වල කිසිම අවුලක් නැතුව. හරි සාමාන්‍යයෙන් 1080p නම් ගේම් එක ගහන්න පොඩ්ඩක් FPS එක ඩවුන් වෙයි. ඒ නිසා 720p වගේ resolution එක ගැහුවොත් ඇති සාමාන්‍ය හොඳ resolution එකක් 720p සාමාන්‍ය හොඳට smooth play කර ගන්න පුළුවන් නම් play කර ගන්න ඕනේ නම් 720p වගේ resolution එක වල ගේම් එක play කරන්න. හරි මේක වෙන්නේ රුපියල් 21000ක් වගේ මුදලක්. ඔයාලා shop වලින් ගන්න පුළුවන්. රුපියල් 21000ක් වගේ මුදලකට මේක පොඩ්ඩක් price එක ඉහළ ගිහින් තියෙන්නේ. ඒ වුණාට රුපියල් 21000ක් වගේ මුදලට ඔයාලා මේ VG කාඩ් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. හරි අපි hard පැත්තට ගියොත් එම 500GB hard එකක් මම තෝරගත්තා. මේක රුපියල් 2800ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ලොකු price එකකුත් නෙමෙයි. සාමාන්‍ය මේ වගේ එකක් හොඳටම ඇති. ඊට පස්සේ මම 500 volt එකක් තෝරගන්නත් හදලා 550 volt power supply එකක්ම තෝරගත්තා. 500 volt එකත් හොඳටම ඇති. ඔයාලා 500 volt හරි 550 volt හරි ඔයාලා තෝරගන්න. මේක රුපියල් 2000ක් වගේ මුදලට ගන්න පුළුවන් used ඔයාලට ගන්න වෙන්නේ. හැමදේම මම ගොඩක්ම රෙකමන්ඩ් කරනවා. මම කියන්නේ මේ power supply එක ගන්න කියලා. ඔයාලා SSD එකක් ගන්න හිතන් ඉන්නවනම් SSD එක මම මෙතෙන්ට ඇඩ් කරේ නැති වුණාට SSD එකක් ගහන්න හිතන් ඉන්නවනම් ඒ SSD එක අයින් කරලා ඒ බජට් එකේ රුපියල් 5000ක් හරි 4000ක් 5000 කියමු SSD එක ඒ 5000ක් දාලා මෙතන තියෙන රුපියල් 2000ක් දාලා brand new power supply එකට යන්න. සාමාන්‍ය 6500 වගේ හොඳ power supply එකට යන්න පුළුවන් brand new. හරිනම් අපි කේසින් එක පැත්තට යමු. කේසින් එක ගැන කතා කරොත් හැමෝම දන්න F22 golden field ලගේ F22 කේසින් එක මම තෝරගත්තේ. ගේමින් කේසින් එක මේක හොඳ සාමාන්‍ය හොඳ කූලින් එකක් දෙන හොඳ කේසින් එකක්. ගොඩක් කට්ටිය පාවිච්චි කරන කේසින් එක. බජට් එකකට යනවනම් හොඳම කේසින් එක කියන්න පුළුවන් මට. මොකද මේ වගේ ප්‍රයිස් එකකට මේ වගේ කේසින් එකක් ගන්න එක ලාභයි ගොඩක්.
රුපියල් 3500ක් වගේ මුදල් තමයි මේ කේසින් එක වෙන්නේ. මේ ප්‍රයිස් එකට ගොඩක් වටිනවා මේ කේසින් එක. හරි ඔන්න මං ඔයාලට PC parts ඔක්කොම එකින් එකට කියාගෙන ගියා. සාමාන්‍ය හොඳ ප්‍රයිස් එකක් 53500ක් වගේ දැන් ඇවිල්ලා ඇති. ඔයාලට දෙයක් කියන්න ඕනේ මම මේ ළඟදී කමියුනිටි පෝස්ට් එකක් දැම්මා. ඒ කමියුනිටි පෝස්ට් එකේ මම දාලා තිනවා මම VG කාඩ් එක ගත්තා කියලා. මම ගත්ත VG කාඩ් එක මම ගත්තේ GTX 750 Ti 2GB කාඩ්. මේකේ Far Cry 6 කිසිම වලන්න සුපිරියර් ස්මූත් ප්ලේ කරගන්න පුළුවන්. මං ඔයාලට මේක සාක්ෂිත් එක්ක පෙන්වන්න ඕන නිසා මට කියන්න බෑනේ මේක. මට එහෙනම් කියන්න පුළුවන් මේකේ වල්හල්ලා ගහන්න පුළුවන් ඇසිස්ටන්ට් ග්‍රේඩ් ලගේ අල්ට්‍රා දාලා එහෙම බෑ. මම මේක කියනවා නම් මේකේ ගහන්න පුළුවන් ගේම් එකක් කියාගෙන යන්න ඕනේ. ඒක තමයි මං කියන්නේ. හරි Far Cry 6 ගේම් එක මේකේ ගහන්න පුළුවන්. බෙන් මං ඔයාලට වීඩියෝ එකක් එක්කම පෙන්වන්නම්. බෙන්න බලන්න මුලට ගේන්න. මෙයා ගාව තියෙන 750 Ti කාඩ් එකක්. ඔන්න බලන්න මම සාමාන්‍ය මේක ක්වොලිටි වැඩි කරන්න. හරි මෙයා රෙසලූෂන් එක දාලා තියෙනවා 720p අල්ට්‍රා දාලා තියෙන ඔක්කොම එකක් නෑ ඔක්කොම අල්ට්‍රා දාලා තියෙන්නේ. මේ විදිහට තමයි ආගේ සෙටින් බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට. FPS 30 වගේ යනවා. 30 කියන්නේ සාමාන්‍ය හොඳටම ඇති. සාමාන්‍ය FPS 25ට උඩින් තියෙනවා. සාමාන්‍ය ගේම් එක හොඳට ස්මූත්ව ප්ලේ කරගන්න පුළුවන්. මෙයා සුපිරියර් එකට ප්ලේ කරනවා. සවුන්ඩ් නම් මම අයින් කරලා තියෙන්නේ. ඕකටත් හොඳයිනේ. කොපිරයිට් ස්ට්‍රයික් එකක් හරි කොපිරයිට් ක්ලේම් එකක් හරි වැදුනොත් කියලා සවුන්ඩ් එක නම් අයින් කරලා තියෙන්නේ. පොඩ්ඩක් සවුන්ඩ් එක දාමු. අවුලක් නැහැ. FPS 27 වගේ යනවා. 30 27 වගේ තමයි රේන්ජ් එක යන්නේ. හරි අපි හයි සෙටින් මෙයා හයි සෙටින් දානවා. හයි සෙටින් යටතේ ඔක්කොම හයි සෙටින් දාලා 720p තමයි දාන්නේ. මෙතන තියෙනවා 720p. FPS 35 වගේ යනවා හයි සෙටින් දාලා 35 36 වගේ යනවා. ඒ වගේ රේන්ජ් එකක් තමයි FPS යන්නේ හයි සෙටින් දාලා. මීඩියම් සෙටින් දාලා බලමු අපි කොහොමද මේක යන්නේ කියලා. මීඩියම් සෙටින් දාලා යනවා සාමාන්‍යයෙන් 38 37 වගේ පොඩ්ඩක් තමයි මීඩියම් දැම්මත් පොඩ්ඩක් විතර තමයි FPS එක වැඩි වෙන්නේ 2ක් 3ක් වගේ. ඒ ටික 38 වගේ යනවා. අපි ලෝම දාලා බැලුවොත් එimhe මෙතන මෙයා ලෝ දානවා සෙටින් එක 720p resolution එක ලෝම දාන හැම එකක්ම ලෝ දාලා Far Cry 6 game එක සාමාන්‍ය FPS 60 වගේ 45 40 වගේ යනවා. බලන්න මෙතන තියෙනවා FPS වගේ 48 49 ඒ වගේ යනවා. කොහොමත් ඔයාලට මේ වගේ රේන්ජ් එකෙන් මේ වගේ විදියට ගහ ගන්න පුළුවන් කියන්නේ සුපිරි ස්මූත් ගේම් එක. හරියන මේකේ ගහන්න බැරි ගේම් ගැන කිව්වොත් එහෙම වල්හල්ලා ගහන්න බෑ. ඇසිසියන් ග්‍රේඩ් ලාගෙන වල්හල්ලා ගේම් එක ප්ලේ කරන්න බෑ. මොකද කිව්වොත් මේක මේ DirectX 12 සපෝට් කරන VG කාඩ් එකක් නෙමෙයි. DirectX 12 සපෝට් කරන්න ඒ උනත් Far Cry 6 ගේම් එක කිසිම අවුලක් නැතුව ප්ලේ කරන්න පුළුවන් මේකේ. ගොඩක් ගේම් ගහන්න පුළුවන්. දැන් දෙන ගොඩක් ගේම් හැම ගේම් එකක්ම ගහන්නත් බෑ. හොඳ ගේම් එකක් ගහන්න පුළුවන්. හොඳ ගේම් ටික DirectX 12 සපෝට් කරන ගේම් කිසිම එකක් ගහන්න බෑ මේකේ. අනිත් Cyberpunk ඕන එකක් ගහන්න පුළුවන් අනිත් ගේම්. හරිනම් හැමෝටම හැපි ගේමින් මේ වගේ තවත් වීඩියෝ එකක් හම්බ වෙනකම් අද සමු ගන්න.